శుభోదయం సిరుదిన అంటే నిన్న క్రితం నన్ను వచ్చారు తెలుగు ఛానల్ దగ్గర ఒక సాధారణ పిలిగాను. అంతప్రమ ఒకళ్ళు అంటే binary.com కి బ్రోకర్కి మినిట్ స్ట్రాటజీ గత మారంగింది మీట కాలి మా మినిట్ స్ట్రాటజీ గీపి అక్క రంగావ ఇంక దానికి మంగి ఇంకెలా తిబ్బ దిగి ఇసరాట దిగిన మేము మినిట్ స్ట్రాటజీ గేను గిన మా మినిట్ స్ట్రాటజీ తెరంగిన ఇవాళ ఏమో టిక్ స్ట్రాటజీ తీసరాట రంగిన అద మా ఒకళ్ళు అంటే మినిట్ స్ట్రాటజీ అక్క రంగింది హరి అప్పి బలము అది ఒక స్ట్రాటజీగా కింద మేము ఇక్కడ భావించగల మెథడ్గా రైస్ అండ్ ఫోల్ కింద మెథడ్గా భావితా కదా మూలి మెన్న binary.com కింద పేజ్ కదా మా మెకిన సెటిస్టిక్గా ఒకళ్ళు హదాగాన్న ఆల్రెడీ 100 ఇండెక్స్ దాగాన్న రైస్ అండ్ ఫోల్ మెథడ్గా డ్యూరేషన్ ఇక మినిట్స్ దాగాన్న స్టేక్ ఇక సుప్రద పడితే యూఎస్ స్టేక్ అది దాగాన్న తోట ఒకళ్ళు అంటే హైయర్ సహా లోవకి అయినా పర్చేస్ దగ్గరేమో మీకు రిటర్న్ సీఏ టైం పాక్ తినిందా లొచ్చిన తప్పిట ఇలా ట్రేడ్గా మార్టింగ్ వెళ్ళి దాం తోట ఏ ముందు లేసిఎమ్ రికవర్ కరగండి పుల్వా ట్రేడ్ పిన్ కరుపుగా తోట చార్ట్ ఎక్క బెల్లము చార్ట్ సుపుంజు పాద పావిచ్చగా అదే ట్రేడింగ్ వ్యూ కింద చార్ట్ ఎక్క ఊళ్ళో దంట మనం కలిగి వీడియో ఎలా చేద్దాం దంట మన దాన్ని కొమ్మ ట్రేడింగ్ చార్ట్ ఎక్క binary.com హరాగాన్ని ఇలా మిత్రం కూడా రిసోర్సెస్ ఉంటాయి ఇలా ట్రేడింగ్ కింద సెలెక్ట్ కరండి తోట వెనమ ట్యాబ్ బేక అంటే ట్రేడింగ్ వ్యూకి అయినా చార్ట్ ఎక్క ఓపెన్ నేను మీకుంది అప్పుడు ట్రేడ్ కరాని కదా ఓల్టేజ్ 100 ఇండెక్స్ ఉందా ఓల్టేజ్ 100 ఇండెక్స్ చార్ట్ అయ్యాన ఇవ్వగేమో మిత్రం అప్పి 1 మినిట్ అంటే చార్ట్ ఎక్క పెట్టండి మేము పెన్నాను మీకు అప్పి 1 మినిట్ అట్లా దాగాము అలా కింద హరి తోట మేక క్యాన్ స్టిక్ కేకి 1 మినిట్ చార్ట్ అయ్యాను మేక క్యాన్ స్టిక్ కేకి ఇక వినాడియా రిప్రజెంట్ కన్నా ఇక వినాడియా పెన్నను అవి బలం ఇండికేటర్స్ భావితా కరండి మమ్మల్ని కింద మమ్మల్ని ఇండికేటర్స్ తుణం భావితా కర్మ అలవినీకత మన బొడింజ బ్యాచ్ ప్లస్ ఆర్ఎస్ఐ సహా మూవీ ఎవరేజ్ కింద ఇండికేటర్ తుణ భావితా కర్మ అవి ఇండికేటర్స్ తుణ దాగాం మిగతా ఇండికేటర్స్ అంటే సర్చ్ బాక్యూబుల్ బిఓ కింద టైప్ కరెక్తాం మిగతా ఉంటే బొడింజ బ్యాచ్ కింద ఇండికేటర్కి తినో ఇక సిలెక్ట్ కరగన్న ఇలాగంటే అవి ఆర్ఎస్ఐ యొక్క దాగాం మిగతా ఆర్ఎస్ఐ కింద సిలెక్ట్ కరగస్తే రిలేటివ్ స్ట్రెంగ్త్ ఇండెక్స్ ఇక పెండు ఇక ఒకళ్ళు యాడ్ కరగాన్న ఇలాగ తమ అవసాన ఇండికేటర్గా మూవింగ్ ఎవరేజ్ కింద ఇండికేటర్గా మూవింగ్ ఎవరేజ్ కింద ఎంఏ కింద టైప్ కరగత ఫస్ట్ మూవింగ్ ఎవరేజ్ కింద ఇండికేటర్గా పెండాను మూవింగ్ ఎవరేజ్ ఇండికేటర్గా యాడ్ కరగాన్న మీకు అవి మే ఇండికేటర్స్తోనే పొడి వెనస్ కా కీప్ యాక్ అప్ కరగాను మనం మినిమం మినిమం బొడింజ బ్యాండ్స్ వల్ టైవిలా సెట్టింగ్స్ వల్ టైవిలా ఇక లెంత్గా డిఫాల్ట్ అయిన మిస్ మీకు లెంత్గా కూడా హదాగా 10 ఉన్నట్టు ప్లస్ ఓకే కదా ప్లస్ మూవీ ఎవరేజ్ కింద ఇండికేటర్గా టైవిలా లెంత్ ఎక్కడ డిఫాల్ట్ అయిన నమ్మే ఇక దిశ దాగాన స్టైల్ ఎక్కడ టైవిలా ఇక పొడ్డా కప్పి కలర్ ఇక రెడ్ వల్ట దాగాను పొడ్డా లైన్ ఇక మహత్కరగా అది ఓకే ఇక సెటింగ్స్ కదా ఓకే దాన్ని ఇలాగంటే ఆర్ఎస్ఐ కేవిలా సెటింగ్స్ కదా దాగా ఇక స్టైల్ ఎక్కడ వినస్కరణ దేన్ని లెంత్ ఎక్క మీకు 10 ఉన్నట్టు దాగాన ఒకళ్ళు అంటే లెంత్ ఎక్క 10 ఉంటే అదిలా ఆర్ఎస్ఐ ఇండికేటర్గా పెన్నాను అది అప్పుడు ఇండికేటర్స్ తుమ్మ దాని ఇవ్వరాయి ఇవ్వడం అంత స్ట్రాటజీగా ఇట కలిగి మా మొబైల్ అంటే మేము బొడింజ బ్యాండ్స్ కింద కొద్ది పెద్దకి వెళ్ళి మక్కరన్నా మీకు ఎత్తర మేము మెది మీకు ఎత్తర మేము మెది అన్ని ఆర్ఎస్ మూవింగ్ యావరేజ్ లైన్గా మెతని పహలింగ్ అనే నిలిపాట లైన్గా ఇక లోవర్ బ్యాండ్ ఎక్కిన కప్పి అందు రూటింగ్ లైన్ టాపి అప్పర్ బ్యాండ్ ఎక్కి ఇలా ఉండను అంతా మే లోవర్ బ్యాండ్ సహా అప్పర్ బ్యాండ్ ఇలాంటి సపోర్ట్ అండ్ రెసిస్టెంట్ లెవెల్ లెక్క దిగదు అన్న పుల్ల ఒకళ్ళు సపోర్ట్ అండ్ రెసిస్టెంట్ లెవెల్ కానీ మా మిస్ గారు పాట మాకు గేను ఇతామత్ ఆన్లైన్ ట్రేడింగ్ కన్నా ఇతామత్ ఎదగా పాట మొత్తమే సపోర్ట్ అండ్ రెసిస్టెంట్ లెవెల్కి అని ఒకళ్ళు హరిట సపోర్ట్ అండ్ రెసిస్టెంట్ లెవెల్ ఒకళ్ళు అంటే హరిట చార్ట్ ఎగట దాగన్న ఎదగన్న పుల్ల అన్న ఒకళ్ళు అంటే కిసి ప్రశ్న అన్నే షాలు ముద్దల ప్రాఫిట్ కరగన్న పుల్వం కిసిమ బయక్ నేత ఇంకా ట్రేడర్స్లో ఒకళ్ళ దగ్గర అయితే ప్రొఫెషనల్ ట్రేడర్స్లో బాగా కానీ సపోర్ట్ అండ్ రెసిస్టెంట్ లెవెల్ తోట మీ ఇండికేటర్స్ ఎక్క అప్పుడు సపోర్ట్ అండ్ రెసిస్టెంట్ లెవెల్ హరీ టైం తగ్గతో అప్పుడ ట్రేడ్ అని మారే విశాల ప్రమాణం ప్రాఫిట్ కరగన్న కరగన్న పుల్వం కిసిమ గేట్లు ఉండదు ఎక్కింద సపోర్ట్ అండ్ రెసిస్టెంట్ లెవెల్ కానీ ఇతామత్ ఎదగదు పాడడం ఎక్కింద మా ఇస్తరాట సపోర్ట్ అండ్ పుల్వం తన ఎక్కువ సపోర్ట్ అండ్ రెసిస్టెంట్ లెవెల్ పాడడం పటం కన్నా ఇస్తరాట రంగం ఎక్కింద దిగడం చాలా ఎక్కువ లేని అప్పుడు ఇండికేటర్స్ తోనే సెటిస్టిక్ హదాగత్త ఆమె బొడింజ బ్యాండ్స్ ఇండికేటర్ కానీ ఇవ్వ మీకు ఇంకా దీనికి కర్ణ వెరద్దత మన దగ్గర కీలదేనో
මෙතන මේ අප බෑන්ඩ් එක ක්‍රොස් වෙච්ච ගම ග්‍රීන් කැන්ඩල් එකකින් දුර දෙනෙක් අප් එකකට දානවා. පහළට පහළ ලෝව බෑන්ඩ් එක රෙඩ් කැන්ඩල් එකකින් ක්‍රොස් වෙච්ච ගම පහළ ට්‍රේඩ් දානවා. එනේ සෙල් ට්‍රේඩ් එකක් හරි මෙතෙන්දී බයි ට්‍රේඩ් එකක් හරි එහෙම දැම්මම හරියන අවස්ථාවක් තියෙනවා. මේක අවස්ථාවල අපිට හරියට මේ එහෙම දැම්ම කියලා ප්‍රොෆිට් කරගන්න අමාරුයි, ලොස් වෙන අවස්ථා තියෙනවා. ඒකින්ද පුළුවන් තරම් ලොස් වෙන චාන්ස් එක අඩු කරන, රිස්ක් එක අඩු කරගෙන තව ඉන්ඩිකේටර්ස් භාවිතා කරලා හරි තැනේදී ට්‍රේඩ් එක දාලා ප්‍රොෆිට් කරගන්න ට්‍රයි කරමු. එතකොට 200 මූවින් ඇවරේජ් එක ගත්තා කියන ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති. අපි කලින්ම වීඩියෝ වල 200 මූවින් ඇවරේජ් එක ගත්තා. 200 මූවින් ඇවරේජ් එකෙන් තමයි බලන්නේ අපි මාකට් එකේ තියෙන අප් ට්‍රෙන්ඩ් එකද ඩවුන් ට්‍රෙන්ඩ් එකද කියලා. දැන් 200 මූවින් ඇවරේජ් එකට රයිහලින් මාකට් එක තියෙනවා නම් ඔයගොල්ලන්ට පේනවා ඇති මාකට් එක තියෙන අප් ට්‍රෙන්ඩ් එක. 200 මූවින් ඇවරේජ් 200 මූවින් ඇවරේජ් ලයින් එකට පහළින් මාකට් එක තියෙන අවස්ථාව. බලන්න මෙන්න මේ වගේ අවස්ථාවල ඔයගොල්ලන්ට පේනවා ඇති 200 මූවින් ඇවරේජ් එක මෙතන තියෙන්නේ. දැන් 200 මූවින් ඇවරේජ් එකට පහළින් මාකට් එක තියෙනවා නම් මාට තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක. ට්‍රෙන්ඩ් එක බලා ගන්න ඕන හිඳයි අපි මූවින් ඇවරේජ් එක ගන්න. මේකෙදී ඔයගොල්ලන්ට එතකොට ගන්න පුළුවන් මේක අපි භාවිතා කරන්නේ කීයටවත් අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන වෙලාවදී අපි සෙල් ට්‍රේඩ් ඩොට් එන්ට් වෙන්නේ. මේ වගේ අප් ට්‍රෙන්ඩ් එකක් කියන්නේ මූවින් 200 මූවින් ඇවරේජ් එක ඉහළින් මාකට් එක තියෙන ලාට අපි එන්ටර් වෙන්නේ බයි ට්‍රේඩ් වලට විතරයි. මේ වගේ අවස්ථාවල 200 මූවින් ඇවරේජ් පහළින් මාකට් එකෙන් ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන වෙලාවට අපි සෙල් ට්‍රේඩ් වලට විතරයි එන්ටර් වෙන්නේ. අපි බයි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ කීයටවත්. අපි එහෙම කරන්නේ ක්‍රොස් වෙන්න තියෙන වෙන chance එක අඩු කරගන්න ඕන හින්දා, risk එක අඩුවෙන් ගන්න ඕන හින්දා. සමහරවිට ඔයගොල්ලන්ට සෑහෙන වෙලා බලන් ඉන්න වෙනවා. ඒත් කරන්න දෙයක් නැහැ. ඉවසීම තියෙන්න ඕන. ප්‍රොෆිට් කරගන්න ඕන. මොකද සෑහෙන වෙලා බලන් හිටියා කියලා ඉවසීමෙන් බලන් හිටියා කියලා ඔයගොල්ලන්ට පාඩුවක් වෙන්නේ හොඳක් නිසා ප්‍රොෆිට් කරගන්න පුළුවන් ට්‍රේඩ් ටික. හරි, RSI එකෙත් ඔයගොල්ලෝ දන්නවා මේ 70 ලයින් එක ආසන්න හොය ඊට උඩින් RSI ලයින් එක යනවා කියන ඕවර්බෝඩ් තත්ත්වය. ඒ වගේ අවස්ථාවල අපි සෙල් ට්‍රේඩ් ඩොට් එන්ට් වෙනවා. මේ RSI ලයින් එක 30 හොය ඊට ආසන්නේ තිබෙන අවස්ථාවල අපි බයි ට්‍රේඩ් වලට එන්ට් වෙනවා. තමයි RSI එකේ තත්ත්වය පාවිච්චි කරන්නේ. එතකොට අපි මේ කන්ෆර්මේෂන් මේ කන්ෆර්මේෂන් තුනක් පාවිච්චි කරලා තමයි ට්‍රේඩ් එකට එන්ට් වෙන්නේ. හරි තැනේ. හරි, ගමන්ටිය zoom in කරගන්න. දැන් මේ වගේ අවස්ථාවල අපි මුලින් බලන්න ඕනේ RSI එක දිහා බලන්න ඕනේ පළවෙනි කන්ෆර්මේෂන් එක විදිහට. දැන් මේ වෙලාවේ අපි මේ වෙලාවේදී අපි දන්නවා මාකට් එක තියෙන අප් ට්‍රෙන්ඩ් එක එන අප් ට්‍රෙන්ඩ් එක එන්න පුළුවන් බයි ට්‍රේඩ් වලට විතරයි. බයි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන් අපි RSI එක ඕවර්සෝල්ඩ් තත්ත්වයක් නැත්තම් පහළ 30 ලයින් එක ආසන්න හෝ යාරේ කපාගෙන යනවා විතරයි අපි බයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. ඒතකොට මුලින්ම ඔයගොල්ලෝ RSI එක දිහා බලන්න. මෙතෙන්දී ඔයගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලන්ටම වටේ ලයින් එකක් මම ගහලා පෙන්නන්නම්. මෙන්න මෙතෙන්දී ඔයගොල්ලන්ට පේනවා ඇති RSI එක පහළ ලයින් එක ක්‍රොස් කරනවා 30 ලයින් එක. ඒ වෙලාව අපි මං කිව්වා බයි ට්‍රේඩ් වලට විතර එන්ටර් වෙන්න පුළුවන් කියලා. ඒ වෙලාව බලනවා මාකට් එක උඩින්ද තියෙන්නේ කියලා, බයි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන්ද කියලා. එතකොට අපි දන්නවා මේ ලයින් එකට වඩා මාකට් එක උඩින් තියෙන්නේ මේ ලයින් එකට වඩා. එතෙන්දී එතකොට අපි පළවෙනි කන්ෆර්මේෂන් එක විදිහට මෙතන RSI එක ටච් වෙනවා, RSI එකේ ලයින් එක පහළ තියෙනවද කියලා බලනවා. 200 මෙතෙන්දී 200 මේ ලයින් එකට වඩා උඩින්ද තියෙන්නේ කියලා මෙතන බලනවා. එතකොට දෙවෙනි කන්ෆර්මේෂන් එකත් හරි, තුන්වෙනි කන්ෆර්මේෂන් එක බොලින්ජර් බෑන්ඩ්ස් කියන ලෝව බෑන්ඩ් එක ආසන්නයේ හෝ එක කපාගෙන තියනවද කියලා බලනවා කැන්ස්ටික්. එතකොට මෙතෙන්දී ඔයගොල්ලන්ට පේනවා මේ මෙතන කැපිලා තියෙනවා. මේ වික් එක ඇවිල්ලා මෙතනින් පහල ටච් වෙලා තියෙනවා. එතකොට මෙතන තුන්වන කන්ෆර්මේෂන් එක එනවා අපිට මාකට් එක අපේකට යයි කියන එක. මේ කන්ෆර්මේෂන් තුනම අපිට හරි ගියොත් තමයි අපි මාකට් එකට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. අපි ඒ වෙලාවේ අවස්ථාවල අපි බයි ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා විනාඩි 3ක. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ කැන්ස්ටික් ඇද්දලා විනාඩි 3ක් යනකොට මාකට් එක අපේකට ගිහිලා තියෙනවා. මේකෙදී ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලන්න ඕන එක කාරණයක් තියෙනවා. ඔයගොල්ලන්ට මෙතන ටච් වෙච්ච ගාම ඔයගොල්ලෝ මෙතන පළවෙනි කන්ෆර්මේෂන් එක ඇවිල්ලා දෙවෙනි කන්ෆර්මේෂන් එකත් තුන්වෙනි කන්ෆර්මේෂන් එක රෙඩ් කැන්ඩල් එකෙන් මේක ටච් වෙනවත් ටච් වුණා කියලා විතරක් ඉන්න
ගන් ටෙඩ් ල් ටෙන්ට වෙන්න එපා අනිවාරෙන් ඊළඟට ග්‍රීන් කැන්ඩල එක කියන්නේ බයස්ලා මාකට් එකට එනවා තෙල් සෙල්ස්ලා කන්ට්‍රෝල් එකේ තිබ්බ මාකට් එකට බයස්ලා එන්ටර් වෙනවා කියන එක තමයි ග්‍රීන් කැන්ඩල එකෙන් ඉන්නේ එන මාකට් එක උඩට යන්න තියෙන chance එක වැඩි අවස්ථාවක් තමයි ග්‍රීන් කැන්ස්ට් එකක් හැදෙනවා කියන්නේ ඒතකොට ග්‍රීන් කැන්ස්ට් එක හැදෙනවද කියලා බලන් ඉඳලා ට්‍රේඩ් ඩේ එකට එන්ටර් වෙන්න ඒක තව ටිකක් හොඳයි ඒතකොට ලොස් වෙන්න තියෙන chance එක අඩුයි අපි තව උදාහරණයක් ගමු මෙතනත් බලන්න ඔබලා මුලින්ම RSI එක පහල අපි දන්නවා දැන් මාකට් එකේ තියෙන අප ට්‍රෙන්ඩ් එක කියලා මොකද 200ට වඩා උඩින් තියෙන්නේ එතකොට අපි buy red වලට විතරයි enter වෙන්නේ මෙතෙන්දී RSI එක පහල ටච් වෙනවා 30 ලයින් එක එතකොට අපි බලනවා එතකොට පළවෙනි කම්ප්‍රෙෂන් එක අපිට හම්බුණා RSI එක පහල දි ටච් වුණා මෙතන මේ පළවෙනි කන්ෆර්මේෂන් එක පස්සේ දෙවෙනි කන්ෆර්මේෂන් එක බලනවා මාකට් එක කොහෙද තියෙන්නේ කියලා 200 ලයින් එකට වඩා උඩින් තියෙන මේ ලයින් එකට ඒ කියන්නේ මාකට් එක අප ට්‍රෙන්ඩ් එක තියෙන කෙනෙක් අපිට buy එකක් ගන්න පුළුවන් පස්සේ තුන්වෙනි එක බලනවා තුන්වෙනි එකේදී බලනවා මේ lower band එක ආසන්නව කපාගෙන කැන්ඩල්ස්ටික් හැදිලා තියෙනවද කියලා ඊපස්සේ මෙතනින් උඩට එහෙම හැදිලා තියෙනවා මේ තුන්වෙනි කන්ෆර්මේෂන් එක මෙතනින් එනවා ඊළඟට ඔයගොල්ලෝ බලන් ඉන්න ඕනේ green candle එකක් හැදෙනවද කියලා ඔයගොල්ලන්ට පේනවාද green candle එකක් හැදිලා තියෙනවා විනාඩි තුනක වගේ ට්‍රේඩ් එකට එන්ට් වුණා නම් මෙතනත් ඔයගොල්ලෝ win කරනවා. උදාහරණයක් බලමු මේ වගේ. මේ වගේ අවස්ථාවලත් ඔයගොල්ලන් පේනවා ඇති මාකට් එක අප් එකට මෙතනට පහට වෙලම අප් එකට යනවා. නමුත් මෙතන දෙවෙනි අපිට මෙතනින් කන්ෆර්මේෂන් එක ඇවිල්ලා නැහැ. RSI එකෙන් කන්ෆර්මේෂන් එක ඇවිල්ලා නැහැ. ඒකින්ද අපිට රිස්ක් එකක් තියෙන නිසා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. පස්සේ ඔයගොල්ලන්ට දකි තමයි ඉහළට ගිහිල්ලා දෙන අපරාධන කියලා. එන්නට අපි රිස්ක් මේක මාකට් එක පහළටත් එන්න chance එකක් තිබ්බ හින්දා තමයි අපි එන්ටර් වුනේ නැත්තේ RSI එකෙන් අපිට කන්ෆර්මේෂන් එක ආවෙ නැති හින්දා රිස්ක් එකක් අඩුම කරලා ඔයගොල්ලෝ හැම රිස්ක් එකක් ගන්නවා නම් ඒක ප්‍රශ්නයක් නැහැ ඒක තමන්ගේ කැමැත්ත රිස්ක් එක ගන්නවද නැද්ද කියන එක මම ඔයගලන්ට කියලා දෙන රිස්ක් එක අඩුවෙන් අරගෙන සල්ලි ලාස්ති කරගන්න නැතුව ප්‍රොෆිට් කරගන්න විදියක් හැබැයි ඉවසීම තියෙන්න ඕනේ මේක ගැන කිසිම විවාදයක් නැහැ අපි මාකට් එක පොඩ්ඩක් රටිය කරගමු මම තව හොඳ උදාහරණ කීපයක්ම තියෙනවා මෙතන මෙතන බලන්න ඔන්න මුලින්ම RSI line එක ටච් වෙනවා 30 line එක ඒකට අපි මෙතන buy trade එකක් දාන්න ඕන කියන එක හිතනවා ඊට පස්සේ අපි බලනවා දෙවෙනි confirmation එක දෙවෙනි confirmation එක විදිහට මෙතන පළවෙනි confirmation එක එනවා දෙවෙනි confirmation එක විදිහට 200 EM එකකට වඩා උඩින්ද මාකට් එක තියෙන buy එක ඒතකොට අපිට buy වලට දාන්න පුළුවන්ද කියලා උඩින් තියෙන්නේ අපිට buy මාකට් එක up trend එක තියෙන අවස්ථාවක් අපිට buy trade වලට enter වෙන්න පුළුවන් ඊළඟට තුන්වෙනි confirmation එක බලනවා upper band එක සමාන lower band එකේ ආසන්නව touch වෙලා තියෙනවද කියලා red candle එක එහෙම ටච් වෙලා තියෙනවා මේ තුන් මිනිත් කන්ෆර්මේෂන් එක ඒත් එක්කම බලනවා ඊළඟට green candle එකක් හැදෙනවද කියලා අපි මේ එතකොට green candle එකකුත් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති හැදිලා තියෙනවා ඊපස්සේ ඒ වගේ අවස්ථාවල අපි 3 minutes 5 minutes වගේ එන්ටර් වුණා නම් ට්‍රේඩ් එකට ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ ට්‍රේඩ් එක අපි අනිවාර්යෙන් win කරනවා තව එක උදාහරණ අපි කීපයක් බලමු lower downtrend මේ වගේ අවස්ථා බලන්න මේ වගේ අවස්ථාවල RSI එකෙන් අපිට කන්ෆර්මේෂන් එක මාකට් එක පහළට ගිහිල්ලා තියෙනවා තමයි. ඉතින් මේක 200 ලයින් එකට වඩා පහළ මාකට් එක තියෙනවා තමයි. නැට අපිට RSI එකෙන් අපිට අවිල්ල නැහැ කන්ෆර්මේෂන් එක. ඒකින්ද අපි මේ වගේ අවස්ථාවල ඩිස්ක් එකක් තියෙන හින්දා මාකට් එක අපුඩට යන chance එකක් තියෙන හින්දා අපි මේ වගේ ඒ වගේ අවස්ථාවල ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. හරි මෙන්න මේ අවස්ථාව බලන්න. මුලින්ම අපි දන්නවා දැන් මාකට් එක EMA ට වඩා පහලින් තියෙන නිසා සෙල් ට්‍රේඩ් විතර සෙල් වලට විතර අපි එන්ටර් වෙන්නේ සෙල් ට්‍රේඩ් වලට විතරයි. මෙතන RSI කන්ෆර්මේෂන් එක කියන්නේ තාමත් 70 ලයින් එක ආසන්නේ දියනවා. මාකට් එක මෙන්න මේ වගේ අවස්ථාවක් මාකට් එක කියන්නේ මාකට් එක EMA එකට වඩා මාකට් එක පහලින් තියෙන්නේ. ඊපස්සේ අපි බලනවා මෙතන පළවෙනි කන්ෆර්මේෂන් එක විදිහට RSI එක උඩදි ටච් වෙනවා. සෙල් රෙඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්ද කියලා බලනවා. EM එකට වඩා පහලින් තියෙන අපිට එතනින්
දෙවෙනි කන්ෆර්මේෂන් එක එනවා අපිට එන්න පුළුවන් සෙල් රෙඩ් එකට එන්න පුළුවන් දාන්න පුළුවන් ඊට පස්සේ අපි කරන්නේ ඊළඟට බලන්න අපි රෙඩ් කැන්ඩල් එකක් හැදෙනවද කියලා පහළට හැදෙන්නේ ඔයගොල්ලන් පේන ඇති මෙතන රෙඩ් කැන්ඩල් එකක් හැදිලා තියෙනවා එන්න ඒ වගේ අවස්ථාවල අපි 3 මිනිට්ස් වගේ 5 මිනිට්ස් අ ට්‍රේඩ් එකට එන්න උනන ඔයගොල්ලන් පේන ඇති මාකට් එක පහළට ගිහිල්ලා තියෙනවා අපි ඒ ට්‍රේඩ් එක ඉන් කරනවා පහසු වෙනවා මෙතනත් බලන්න අපි දන්නවා දැන් මාකට් එක තියෙන්නේ EM එකට වඩා පහලින් يعني ඩවුන් ට්‍රෙන්ඩ් එකක තියෙන්නේ EM එක 70 ලයින් එකට ආසන්නයේදී එනවා එතකොට බලන්න අපිට සෙල් ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්ද කියලා ඔයගලන්ට පේනවා ඇති මෙතන සෙල් ට්‍රේඩ් එකකට දාන්න පළවෙනි කන්ෆර්මේෂන් එක අපිට එනවා කන්ෆර්මේෂන් එක මෙතනින් එනවා RSI එකෙන් දෙවෙනියට බලමු EM එකට වඩා පහලින්ද මාකට් එකේ තියෙන්නේ ඔව් එකෙන් දෙවෙනි කන්ෆර්මේෂන් එක එනවා තුන්වෙනි එක බලමු අපි මෙතන ග්‍රීන් කැන්ඩල් එකකින් මේක ආසන්නේ ඔව් අප බෑන්ඩ් එක ටච් වෙලා තියෙනවද කියලා ඔව් ටච් වෙලා තියෙනවා තුන්වෙනි එක ඒ ආසන්නයට ඇවිල්ලා ඔව් ටච් වෙලා තියෙනවා කියලා ඔව් ග්‍රීන් කැන්ඩල් එකක් තියෙනවා තුන්වෙනි තැන තුන්වෙනි කන්ෆර්මේෂන් එක තමයි ඊළඟට බලමු අපි රෙඩ් කැන්ඩල් එකක්ද ඊළඟට හැදෙන්නේ කියලා ඉවසීමෙන් බලන්න ඊපස්සේ අපිට පේනවා ඊළඟට හැදෙන්නේ රෙඩ් කැන්ඩල් එක ඒක ඉන්න අපි කෙලින්ම මේ වගේ අවස්ථාවක් සෙල් ට්‍රේඩ් එකකට එන්ට වෙනවා විනාඩි 3ක විනාඩි 5ක් ඔයගලන්ට වෙන පැහැදිලි මාකට් එක පහළට ගිහිල්ලා අපිට මේක අනිවාර්යෙන් වින් කරන්න පුළුවන් මේ අවස්ථාව මේ අවස්ථාව හරි මෙන්න මේ වගේ අවස්ථාවල එන්ට වෙන්න එපා EM එක EM එක සවන්න MA ලයින් එක මැදින් යන වෙලාවට මැදින් යන වෙලාවට 200 ml ලයින් එක මාකට් එක පායන මේ වගේ අවස්ථාවල අවස්ථාවල ට්‍රේඩ් වලට එන්න වෙන්න එපා හරියටම කියන්න අමාරු හින්දා හරියන්න පුළුවන් වර්ධින්නත් පුළුවන් වර්ධින එක අඩු කරගන්න අපි එන්ටර් වෙන්නේ නැත්තේ එතන අපිට දැන් බල පේනවා ඉතින් ඔයගලන්ට මෙතනින් මාකට් එක පහට යනවා ටච් වෙලා පහට යනවා කියලා පේනවා එහෙම රිස්ක් එකක් ගන්න පුළුවන් අය සමහර හුඟක් අය දානවා නට අපිට මෙතනින් RSI එකෙන් අපිට මොකද මේ 200 RSI එකෙන් කන්ෆර්මේෂන් එක ආවට මෙතන 200 MA ලයින් එකෙන් කන්ෆර්මේෂන් එක ඇවිල්ලා නැහැ මාකට් එක තාම අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ ඒ වගේ රිස්ක් එකක් තියෙන හින්දා අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න හැම රිස්ක් එකක් ගන්න කැමති අය කිසි ප්‍රශ්නයක් නැහැ EM එක සමාන MA එක බලන්න ඕනේ නැහැ RSI එකයි මෙතනයි මම කිව්ව කන්ෆර්මේෂන් දෙක මේ ලයින් දෙක ඒ කන්ෆර්මේෂන් දෙක එනවා නම් කන්ෆර්මේෂන් දෙක එනවා නම් දාලා බලන්න ඩිමෝ account වල හරියනවද කියලා අනිත් එක මේ මම කියන හැම strategy එකම ඩිමෝ වල කරලා බලන්න real වල නම් කරන්න යන්න එපා ඩිමෝ වල කරන්න නැතුව practice යන්න නැතුව ඊට පස්සේ සල්ලි loss කරගන්න එපා හොඳට ඩිමෝ වල practice කරලා real වල කරන්න යන්න bollinger bands පාවිච්චි කරන එක ක්‍රමයක් තමයි මම මේ අද ඔයගලන්ට කියලා දුන්නේ තව bollinger bands එක තව විශාල indicator ප්‍රමාණයක් කරන මීට වඩා සමහර ඉස්සරහට accurate අපිට trade දාන්න පුළුවන් indicators තියෙනවා බලලා බොලින්ජර් බෑන්ඩ්ස් එකකට කම්බයින් කරලා මම ඒවා ඉස්සරහට අරන් ඉන්නම් එහෙනම් අද ස්ට්‍රැටජි එක මම නවත්තනවා මේ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්න සහ ගැටලු තියෙනවා නම් අහලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න ඔය පුළුවන් විදියට පුළුවන් හැම දිනාටම මට කාලය වෙලාව තියෙන විදියට හැම දිනාටම මම රිප්ලයි කරන්න උත්සාහ කරනවා එහෙම රිප්ලයි කරන්න බැරි නැතිල හිතමනාප කරගන්න එපා ඒකට සමා වෙන්න පුළුවන් හැමෝටම මම පුළුවන් හැම වෙලාවම රිප්ලයි කරන්න උත්සාහ කරනවා එහෙනම් අද ස්ට්‍රැටජි එක මම අද ස්ට්‍රැටජි එක නතර කරනවා මෙතනින් මේ වගේම තවත් ස්ට්‍රැටජි එකකින් ඉස්සරහට හමුමු එහෙනම් සියලු දෙනාට සුබ දවසක්